ලංකාව කියන්නේ ඉතා ඈත අතීතයකට උරුමකම් කියන බොහොම සදාචාරාත්මක උසස් සભ્યත්වයකට උරුමකම් කියන රටක්. ඉතින් ඒක ඒ ඉතිහාසය බොහොම ඉතාම ප්‍රෞಢ ඉතිහාසයක්. අපි මේ ඉතිහාසය අධ්‍යයනය කරද්දී මේ ඉතිහාසයේ හමු වෙන කාලවකවානු අපි එක් එක් යුගවලට එහෙම නැත්නම් අවධි වලට වෙන් කරනවා. ඒකෙදී අවධි තුනක් ප්‍රධාන වශයෙන් අපිට දකින්න පුළුවන්. පළවෙනි එක තමයි ප්‍රාග්ඓතිහාසික යුගය. එතනින් එහාට ගිහපම දෙවෙනි එක පූර්වඓතිහාසික යුගය. අවසාන වශයෙන් අපි ඓතිහාසික යුගය ගැන කතා කරනවා. ඉතින් අද මම ඔයගලන්ට කතා කරන්නට බලාපොරොත්තු වෙනවා මේ දෙවන අවධියෙහිවත් පූර්ව ඓතිහාසික යුගයට අදාළ එක් කරුණක් ගැන. අපි කෙටියෙන් ගත්තොත් එහෙම ප්‍රාග්ඓතිහාසික යුගයත් පූර්ව ඓතිහාසික යුගයත් වෙන් කරන කාරණා කීපයක් අපිට අඳුර ගන්නට පුළුවන්. එහෙම නැත්නම් කොහොමද මේ ප්‍රාග්ඓතිහාසික යුගයෙන් පූර්ව ඓතිහාසික අපි දියුණු ඓතිහාසික යුගය අපි දියුණුවේ කියන්නේ කියලා. ඒකෙදි කාරණා කීපයක් තියෙනවා මම එකින් එක ඔයගලන්ට මේ වෙලාවේදී කියන්නම්. පළවෙනි එක තමයි කෘෂි කර්මාන්තයට යොමු වීම. අපි දකිනවා ප්‍රාග්ඓතිහාසික යුගයේ මානවයා වගාවන් වලට යොමු වුණේ නැහැ. ඒගොල්ලන් විශේෂයෙන් හිටියේ ගල් ආයුධ පාවිච්චි කරමින් ගල් ගුහාවල. එතකොට වැසි නැති කාලවල ගල් ගුහාවල වැසි නැති කාලවල සංචාරක ජීවිතයක් ගත කරමින් තමයි හිටියේ. එතකොට එවැනි මානවයා ඔන්න එකපාරට කිව්වට මේ පූර්ව ඓතිහාසික යුගය වෙනකොට ගොවිතැනට යොමු වෙනවා. එතකොට කෘෂි කර්මාන්තයට යොමු වීම. අනිත් කාරණේ තමයි ලෝහ භාවිතය ආරම්භ කිරීම. ගල් මෙවලම් වෙනුවට ලෝහ භාවිතය පාවිච්චි කරනවා පූර්ව ඓතිහාසික යුගය වෙනකොට. එතනින් එහාට ගියපුවාම පිලිස්සු මැටි වලම් භාවිතය ආරම්භ වෙනවා මේ කියන පූර්ව ඓතිහාසික යුගයේ. අනිත් කාරණේ තමයි මේ ක්‍රමවත් සුසාන විධි අනුගමනය කිරීම සහ ස්ථිරවාසීතාවයට යොමු වීම. ස්ථිරවාසීතාවය කියන්නේ දිගු කාලයක් එක තැනක රැඳී සිටීමේ හැකියාව හේවත් නිවාස තනා ගැනීමේ හැකියාව. එතකොට මම අද කතා කරන්නට කැමතියි ඔයගොල්ලෝ එක්ක බෙදා ගන්නට කැමතියි මේ පූර්ව ඓතිහාසික යුගයට අයිති ශිලා සුසාන ක්‍රමවේද ගැන. එහෙම නැත්නම් අපි කිව්වා ක්‍රමවත් සුසාන විධි මේ යුගයේදී අනුගමනය කළා කියලා. එතකොට ඒකෙත් සුසාන ක්‍රම කිහිපයක් අපිට දකින්නට පුළුවන්. එකක් තමයි මැටියොරු සුසාන, අනිත් එක ශිලා මංජුසා සුහුන්, ඊගාව එක භරණී සුසාන. එතකොට අද මම ඔයගොල්ලොත් එක්ක බෙදාගන්නේ මේ කෙටි කාලය තුල ශිලා මංජුසා සොහොන් වල ස්වභාවය ගැන. ශිලා මංජුසා සොහොන් ගැන අධ්‍යයනය කරන්න අපිට ඒ ගැන දැක බලා ගන්න යන්න තියෙන හොඳම ස්ථානය තමයි මධ්‍යම සංස්කෘතික අරමුදල යටතේ මෙහෙවනු ලබන ව්‍යාපෘතියක් වන ඉබ්බන් කටුව ශිලා සුසානය. එතකොට ඉබ්බන් කටුව ශිලා සුසානයට යද්දී අපිට දැක ගන්නට පුළුවන් බොහෝම හොඳින් ආරක්ෂා වෙලා විශිෂ්ට අන්දමින් කැණීම් කරලා තියෙන සුසාන ගණනාවක් මේ භූමියේ අපිට ගියාම දකින්නට තියෙනවා. එතකොට ඔයගලන්ට දැන් මෙතන පින්තූර කීපයක් තියෙනවා පේනවා මේ ශිලා සුසාන කොහමද සිද්ධ වුණේ එහෙම නැත්නම් ඒවා කොහමද පවත්වාගෙන ගියේ කියන එක. ඔබට පැහැදිලි මෙතන තියෙනවා ආයත චතුරස්‍රාකාර ගල් පතුරු 4ක් සමචතුරස්‍රාකාර හැඩයට තියලා එතන ඇතුලේ මැටි මුට්ටි වල තමයි මේ භස්මාවශේෂ තැන්පත් කරලා තියෙන්නේ. අපි කෙටියෙන් කිව්වොත් පුද්ගලයෙක් හෝ ඥාතියෙක් මේ අදාළ කණ්ඩායමට අයිති ඥාතියෙක් මිය ගියාම එයාගේ මල සිරුර ආදාහනය කරනවා. ආදාහනය කරලා ඒ ඉතුරු වෙන ඇට සැකිලි අස්ථි කොටස් සහ මිනි අලු කුඩා මැටි මුට්ටියක ඇතුළට දානවා. ඒකට මේ මැටි මුට්ටිය නැවතත් අර කියපු ගල් පතුරු වලින් සකස් කරපු චතුරස්‍රාකාර හැඩේති සොහොන ඇතුලේ තැම්පත් කරලා මේ ගල් පතුරු 4 වැහෙන්න පියනක් ආකාරයෙන් තවත් විශාල ගල් පතුරකින් මේක ආවරණය කරනවා. එතකොට අපිට දකින්න පුළුවන් ඉබ්බන් කටුව ශිලා සුසාන භූමිය පුරාවටම මේ ආකාරයේ ශිලා සොහොන් ශිලා මංජුසා සොහොන් ගණනාවක් දැක ගන්නට පුළුවන්. එතකොට තව වැදගත් කාරණයක් මේ භූමියට ආපුවාම ඔයගලන්ට දකින්න පුළුවන් පින්තූර විදිහට මේ ශිලා සුසානෙන් අපිට හම්බ වෙනවා ආනයනය කරන ලද පුරාවිද්‍යාඥයන් කියනවා මේක ආනයනය කරන ලද මැටි පබළු නැත්නම් පබළු වෙන්න ඇති කියලා. පබළු මාලයක් අලංකාර පබළු මාලයක්.
එතකොට මේ පබළු මාලය භාවිත කරන්නට බෑ සාමාන්‍ය ජනතාවට. එහෙමනම් අපිට දකින්න පුළුවන් මේ සොහොනෙන් මේ පබළු මාලය හමුවීමත් එක්ක මේ ශිලා මංජුසා සොහොන් මේ යායම සමහර විට ඒ කාලේ යම්කිසි ධනවත් නැත්නම් ප්‍රභූ පැලැන්තියකට අයිති ශිලා මේ සුසාන භූමියක් තමයි මේ දකින්නට තියෙන්නේ කියලා අපිට මේ කරුණුත් එක්ක පැහැදිලි වෙනවා. එතකොට යම්කිසි ආකාරයකින් අපි දකින වර්තමානයේ ප්‍රභූ පැලැන්තියයි කියලා අපි නම් දරන අය තමන්ගේ පවුල් වලට කියලා වෙනම සෝන් හදාගෙන ඥාතීන් මිය ගියාම ඒ සෝනෙම තමයි තමන්ගේ දේහයන් තැන්පත් කරන්නේ. එතකොට මෙතනදී සමහර විට එහෙම වෙන්නට ඉඩකඩ තියෙනවා. හේතුව මේ එක් ශිලා සුසානයක් අපි ගැනීම කරද්දී අපිට දකින්නට පුළුවන් එක් ශිලා සුසානයක් මංජුසා සුසානයක් ඇතුලේ මේ මංජුසා මැටි බදු කිහිපයක් අපිට දකින්නට පුළුවන්. එතකොට එහෙනම් අපිට හිතන්න පුළුවන් එක්කෝ එක් පරම්පරාවකට එහෙම නැත්නම් එක් පවුලකට හෝ එක් කණ්ඩායමකට අයිති මොනවාද භස්මාවශේෂ තමයි මේකේ තැන්පත් කරන්නට ඇත්තේ කියලා. ඉතින් අද ඔබත් එක්ක මම මේ කරුණ තමයි බෙදා හදා ගන්නට බලාපොරොත්තු වුණේ. අපි තවත් දවසක මේ වගේ ඓතිහාසික ගවේෂණයකින් ඔබ හා හමු වෙමු. ස්තුතියි.